අයිබෝන් කියලා පිළිගන්නත් මගේ ඔයාලා හැමෝම එන්නයි සෝලෝ YouTube channel එකෙන් තවත් අලුත්ම වීඩියෝ එකකට. හරි ඔයගොල්ලෝ දකින්න නැති මොකද්ද තරම් අපි වීඩියෝ එක කියලා YouTube thumbnail එකේම right ඒ තමයි Z55 Ultra කියන ස්මාර්ට් වොච් එකේ unboxing and full review එකක්. ගොඩක් දෙනෙක් කමෙන්ට් කරලා තිබ්බා Z55 Ultra කියන ස්මාර්ට් වොච් එකේ T900 Ultra කියන ස්මාර්ට් වොච් එකේ ඩිෆරන්ස් මොනවද කියලා වීඩියෝ අරන් එන්න කියලා. මේ වීඩියෝට කලින් තමයි මම මෙන්න මෙහෙම Z55 Ultra කියන ස්මාර්ට් වොච් එකේ unboxing and full review එකක් අරන් එන්න තීරණය කළේ. මොකද එතකොට අර ඩිෆරන්ස් දෙක පැහැදිලි කරන්න ලේසි නිසා. රයිට් ඒ වගේම ඔයගොල්ලන්ට මතක ඇති i7 Pro Max එතකොට T900 Pro Max L T800 Ultra T900 Ultra T900 Ultra S කියන ස්මාර්ට් වොච් වල මම රිවිව්ස් අරන් ඇවිල්ලා තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් ඩිස්ක්‍රිප්ෂන් එකේ මම ලින්ක්ස් දාලා තියෙනවා. ඒ ලින්ක්ස් අරගෙන ඔයාලට පුළුවන් ඒ වීඩියෝස් බලන්න. ඒ වගේම මතක් කරනවා ඔයගොල්ලෝ තාම මේ channel එකට අලුත් කෙනෙක් පොඩ්ඩක් subscribe button press කරලා channel එකට එකතු වෙන්න පුළුවන්. ඒ වගේම ඊට හැපෙතින් bell icon එක ඔයාලා දාලා තියාගොත් එහම මම දන්න මේ වගේ වීඩියෝ වල ගාවට ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම වීඩියෝ එක skip නොකර බලන්න. වීඩියෝ එක like කරන්න, comment කරන්න, හැමෝටම බලන්න, share කරන්න. ඒ වගේ වීඩියෝ අඩුපාඩු මොනවා හරි තියෙනවා ඒවා පළයක් comment section එකේ comment එකක් දාන්න. වීඩියෝ එක skip නොකර බැලුවොත් ඔයගොල්ලන්ට පුළුවන් Z55 Ultra කියන ස්මාර්ට් වොච් එකේ හොඳ knowledge එකක් ගන්න. හරි එහෙනම් වැඩි කතා කරන්න ඕනේ නැහැ. අපි යමු වීඩියෝ එකට. හරි ඉස්සෙල්ලාම බොක්ස් එකේ තියෙන ටිකලේ ගලවගෙන ඉන්නම් අපිට බොක්ස් එකේ පිටින් මොනවද බලා ගන්න තියෙන්නේ වගේම ඇතුලේ මොනවද බලා ගන්න තියෙන්නේ කියලා පෙන්වන්න කලින් රයිට් ඔයගොල්ලන්ට මතක් කරනවා මේ වගේම T900 Ultra කියන ස්මාර්ට් වොච් එකට සාපේක්ෂව මේකේ පළල ගොඩක් වැඩි. ඒ වගේම පළල ගොඩක් වැඩි වුණාට ඒකට සාපේක්ෂව ඝනකම නම් අඩුවෙන් මේකෙදි බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට පැහැදිලිවම. රයිට් මම මෙහෙම ටිකලේ කපලා මේකෙන් අයින් කරගෙන ඉන්නම්. right හරි මම මෙහෙම ඊටිකලේ අයින් කරගත්තා. හරි ඊළඟට මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් අපිට බොක්ස් එකේ පිටින් අපිට මේකෙදි බලා ගන්න තියෙන්නේ මොනවද කියලා. right බොක්ස් එකේ උඩ කෙළවරේ Z55 Ultra කියන ස්මාර්ට් වොච් එකේ name එක බලා ගන්න පුළුවන්. right ඊට හැපෙත කෙළවරේ අපිට මේකේ main key features හතරක් තියෙනවා බලා ගන්න පුළුවන්. ඒගොල්ලෝ highlight කරලාම තියෙන main key features හතරක්. right ඊළඟට බොක්ස් එකේ මැදින් අපිට වොච් එකේ view එක බලා ගන්න පුළුවන්. right බොක්ස් එකේ side එකට ආවට පස්සේ ස්මාර්ට් වොච් කියලා තියෙන බලා ගන්න පුළුවන්. ඒ වගේම බොක්ස් එකේ ඊට හැපෙත side එකට ආවට පස්සේ ultra titanium case 49mm කියලා බලා ගැනීම හැකියාවක් තියෙනවා. right ඒ වගේම ඊටත් එහා පැත්තේ side එකට ආවට පස්සේ ආයෙත් ස්මාර්ට් වොච් කියලා තමයි බලා ගන්න තියෙන්නේ. right අනිත් පැත්තේ side එකට ආවට පස්සේ අර වගේම ultra කියලා බලා ගන්න පුළුවන් titanium case එකක් තියෙනවා කියලා බලා ගන්න පුළුවන්. right ඊටත් box එක පිටුවට ආවට පස්සේ include වෙලා තියෙන දේවල් ටික බලා ගන්න පුළුවන්. smart watch band charging cable and user manual එක තියෙනවා කියලා බලා ගැනීම හැකියාවක් තියෙනවා. right ඒ වගේම මේකට අදාළ app එක download කරන්න පුළුවන් pathway දෙක තියෙනවා බලා ගන්න පුළුවන්. right ඒ කියන්නේ ඔයාලට මේකට අදාළ app එක Apple Store වගේම Play Store එකෙන් download කරගෙන හැකියාවක් තියෙනවා කියලා ඒගොල්ලෝ highlight කරලම මේකෙදි box එකේ තියෙනවා බලා ගැනීම හැකියාවක් තියෙනවා. right මම දැන් ඔයගොල්ලන්ට පෙන්නන්න box එකේ ඇතුළේ අපිට මේගොල්ලෝ මොනවද දීලා තියෙන්නේ කියලා පෙන්නන්න. හරි හරි මම මෙහෙම box එකේ unbox කරගත්තා. right ඉස්සෙල්ලාම අනිත් වොච් වලගේම ඔයගොල්ලන්ට මේකේ user manual එක බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඔයගොල්ලන්ට මතක ඇති අනිත් box unbox කරගද්දිත් මුලින්ම අපිට මේකේ user manual එක තමයි බලා ගන්න තිබ්බේ. right ඒ වගේම මේකෙදිත් අපිට user manual එක තමයි මුලින්ම බලා ගන්න තියෙන්නේ. right user manual එකේ එක side එක Chinese වලුණත් අනිත් side එක English වලුණත් මේකෙදි බලා ගන්න පුළුවන්. මේකේ user manual එක ගැන කතා කරොත් මේකේ step by step watch එක use කරන්නේ කොහොමද කියලා ඒගොල්ලෝ දාලා තියෙනවා user manual එකේ. right ඒ වගේම මේකේ button and ports කොහොමද වැඩ කරන්නේ, ඒ වගේම මේකට අදාළ app එක download කරන්න ඕන QR code එක පවා මේකෙදි include කරලා තියෙනවා. ඔයගොල්ලන්ට මතකද අනිත් watch වල reviews වලත් අන්නේ QR code එක දාලා තිබ්බා user manual එකේ. ඔයගොල්ලන්ට මේකෙදිත් ඒක අඩුවක් නැතුව ඒක හැමෝම බලා ගැනීම හැකියාවක් තියෙනවා. right ඒ වගේම මතක් කරන්න ඕන මේකෙදි ඒ app එක මොකක්ද කියලා කොතැනකද සඳහන් කරලා තිබෙන්නේ. ඒ කියන්නේ අනිවාර්යෙන් app එක මොකක්ද කියලා හොයාගන්නත් අනිවාර්යෙන් ඔයගොල්ලෝ QR code එක scan කරලා ඉන්න ඕන. right ඊළඟට මම දැනට පැත්තකින් තියාගන්නම්. right ඊළඟට අපිට step දෙකක් බලා ගන්න පුළුවන්. එතන ගොඩක් rough වගේම strong step දෙකක් මේකෙදි බලා ගැනීම හැකියාවක් තියෙනවා ඔයගොල්ලන්ට. T900 Ultra කියන ස්මාර්ට් වොච් එකට සාපේක්ෂව rough step දෙකක් තමයි බලා ගන්න තියෙන්නේ. ඒ වගේම strong step දෙකක් බලා ගන්න පුළුවන්. right මම ඒක දැනට පැත්තකින් තියාගන්නම්. right ඊළඟට අපිට මේකෙදි wireless charger එකක් බලා ගන්න පුළුවන්.
රයිට්. ඒ කියන්නේ බජට් ප්‍රයිස් එකේ තියෙන හොඳම වයර්ලස් චාර්ජර් මේකෙදිත් ඔයගොල්ලන්ට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. රයිට්. ඒ කියන්නේ 10000ට උඩ තියෙන ස්මාර්ට් වොච් වලට වගේම හොඳ ස්මාර්ට් චාර්ජර් එකක් වගේම වයර්ලස් චාර්ජර් මේකෙදි බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. රයිට්. ඊළඟට අපිට ස්මාර්ට් වොච් එක බලා ගන්න පුළුවන්. රයිට්. ඇත්තටම බොක්ස් එකේදී නම් අපිට එච්චරයි බලා ගන්න තියෙන්නේ. ඒගොල්ලෝ බොක්ස් එකේ පිටිපස්සෙත් highlight කරලා තිබ්බා මොනවද අපිට include කරලා තියෙන්නේ කියලා. රයිට්. ඊළඟට මම ඔයගොල්ලන්ට watch එක ගැන පොඩි පැහැදිලි කිරීමක් කරලා ඉන්නම්. රයිට්. මම මේක මෙන්න මෙහෙම ඉස්සෙල්ලාම on කරගන්නම්. රයිට්. on කරන්න තියෙන බටන් එක අනිත් watch වල වගේම තමයි on කරන්න තියෙන්නේ. ස්පින් බටන් එකට පල්ලෙහා තියෙන බටන් එකෙන් තමයි on off කරන්න තියෙන්නේ. රයිට්. මේකෙත් T900 Ultra වගේම බටන් තුනක් බලා ගන්න පුළුවන්. ඒ වගේම බටන් ඇන්ඩ් පෝස් ටික බලා ගන්න පුළුවන්. මේන් මයික්‍රොෆෝන් එක, ඒ වගේම ස්පීකර් එක, ඒ දේවල් ටික T900 Ultra තියෙන Ultra කියන ස්මාර්ට් වොච් එකේ තියෙන තැන්වල මේ විතර බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. රයිට්. මේකේ තියෙන එක විශේෂ කාරණාවක් තමයි T900 Ultra එකේ තිබ්බේ ස්පේස් ඇලුමිනියම් කේස් එකක් ප්ලස් සෙරමික් කේස් එකක්. රයිට්. මේකදී අපිට බලා ගන්න තියෙන්නේ ටයිටේනියම් ප්ලස් සෙරමික් කේස් එකක් තමයි මේකදී බලා ගන්න පුළුවන් වෙන්නේ. රයිට්. ඇත්තට මේකදී ඩිස්ප්ලේ එක T900 එකට වගේම ඉන්ෆිනිටි ඩිස්ප්ලේ එකක් තමයි මේකදීත් බලා ගන්න තියෙන්නේ. ඒ වගේම මතක් කරන්න ඕන මේක ටච් සෙන්සිටිව් ගැන කතා කරොත් ටච් සෙන්සිටිව් එකත් හොඳ ටච් සෙන්සිටිව් එකක් මේකදී බලා ගැනීමේ හැකියාවක් තියෙනවා ප්‍රයිස් එකට සාපේක්ෂව. හරි. ඉතින් මම මේකේ බිල්ඩ් එක ගැන පොඩ්ඩක් කතා කරලා ඉන්නම්. රයිට්. මේකේ බිල්ඩ් එක ගැන කතා කරොත් මම ඉස්සෙල්ලා කිව්වා වගේම ටයිටේනියම් ප්ලස් සෙරමික් කේස් එක තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම ඔයගොල්ලන්ට මම ඉස්සෙල්ලා කිව්වා වගේම සයිඩ් එකට පස්සේ ස්පින් බටන් එක, ඒ වගේම ස්විච් බටන් එක, ඒ වගේම මේන් ස්පීකර් එක වගේම ෆන්ක්ෂන් බටන් එක ඒ විදිහට තමයි බලා ගන්න තියෙන්නේ. අනිත් ඔච්චර වගේමයි. රයිට්. ඊළඟට පිටපස්සට ආවට පස්සේ ඔයගොල්ලන්ට මේන් සෙන්සර් ටික බලා ගැනීම හැකියාවක් තියෙනවා. බ්ලඩ් ප්‍රෙෂර් සෙන්සර් එක, ඒ වගේම හાર્ට් ප්‍රෙෂර් සෙන්සර් එක, ඒ දේවල් ටික බලා ගැනීම හැකියාවක් තියෙනවා වොච් එකේ පිටපස්සට ආවට පස්සේ. ඒ වගේම මේකේ බටන් ගැන කතා කරොත් අනිත් ඔච්චර වගේමයි බටන් ඒ විදිහට වැඩ කරනවා බලා ගැනීම හැකියාවක් තියෙනවා. හරියට මේක සිටින් වලට ගියාට පස්සේ ඔයගොල්ලන්ට එක්ස්ට්‍රා මුකුත් ෆීචර්ස් ඇවිල්ලා නැහැ මේකේ. සාමාන්‍ය අනිත් ඔච්චර තිබ්බ ෆීචර්ස් ටිකම තමයි. එක්ස්ට්‍රා කිසිම ෆීචර් එකක් ඇඩ් වෙලා මේකේදී බලා ගැනීම හැකියාවක් නැහැ. මේකේ තියෙන ප්‍රධානතම ෆීචර් එක තමයි මේකේ බිල්ඩ් ක්වොලිටි එක ඇත්තටම ටයිටේනියම් සෙරමික් ප්ලස් කියලා කියන්නේ. ඇත්තටම ගොඩක් ස්ට්‍රෝන් බිල්ඩ් එකක් මේකේදී බලා ගන්න පුළුවන් අනිත් ඔච්චර වලට සාපේක්ෂව. ගොඩ දෙනෙක් අහ ප්‍රශ්නයක් තමයි මෙන්න මේ App Store කියන එකේ මොනවද බලා ගන්න තියෙන්නේ කියලා. රයිට්. ඇත්තටම මේ App Store කියන එකේ ඔයගොල්ලන්ට QR code එක තමයි බලා ගැනීමේ හැකියාවක් තියෙන්නේ. රයිට්. ඒ වගේම මේක ඇටින් උඩට ඇද්දට පස්සේ ඔයගොල්ලන්ට අනිත් ඒවට සාපේක්ෂව වෙනස් මෙනු ටිකක් තමයි බලා ගන්න තියෙන්නේ. රයිට්. ඒකෙදි ඔයගොල්ලන්ට ලැන්ග්වේජ් වෙනස් කරන්න පුළුවන්. ඒ වගේම QR code එක ගන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලන්ට ඒරෝප්ලේන් මෝඩ් දාගන්න පුළුවන්, නයිට් මෝඩ් දාගන්න පුළුවන්. ඒ දේවල් ටික තමයි මේකෙදි පල්ලෙහෙන් උඩට ඇද්දට පස්සේ බලා ගන්න තියෙන්නේ. රයිට්. මම ඔයගොල්ලන්ට පෙන්නන එකින් එක මේකෙදි තියෙන ස්ටයිල් ටික වෙනස් කරාම අපිට තියෙන ස්ටයිල් මොන වගේද තියෙන්නේ කියලා පෙන්නලා ඉන්න. රයිට්. ඇත්තට මේක මතක් කරනවා ස්ටයිල් පහයි මේකෙදි අපිට බලා ගන්න තියෙන්නේ. මොකද T900 Ultra ඒ වගේම T900 Ultra S කියන ස්මාර්ට් වොච් වල ස්ටයිල් 6ක් තිබ්බා. නමුත් මේකෙදි අපිට ස්ටයිල් පහයි බලා ගන්න තියෙන්නේ. ඒ වගේ මතක් කරගන්න මේකෙදි watch faces අපිට බලා ගන්න තියෙන්නේ watch faces උත් 6යි. අනිත් ඔච්චරට සාපේක්ෂව මේකෙදි බලා ගන්න තියෙන්නේ. රයිට්. ඔයගොල්ලෝ දකින්න ඇති ඇත්තම faces 6යි මේකෙදි බලා ගන්න තිබ්බේ අපිට. රයිට්. මම ඊළඟට ඔයගොල්ලන්ට පෙන්නන්නම් මේකට දාලා app එක කොහොමද අපි download කරගන්නේ කියලා. රයිට්. ඔයගොල්ලන්ට කිව්වේ ඒ වගේම මේකට ඕන app එක මොකක්ද කියලා කොහෙකදීවත් සඳහන් කරලා තිබ්බේ නැහැ. අනිවාර්යෙන් QR code එක ස්කෑන් කරලා තමයි මේකේ තියෙන app එක මොකක්ද කියලා අපිට බලා ගන්න වෙන්නේ. මෙන්න මේකේ තියෙන QR code එකේදීවත් අනිත් වචන තිබ්බ user manual එකේ නම් QR code එකට යටින් app එක මොකක්ද කියලා දාලා තිබ්බා. නමුත් මේකේදී එහෙම
ඇප් එක මොකක්ද කියලා බලා ගැනීමේ හැකියාවක් නැහැ අපිට. හෙට ඔයගලන්ට පේනවා කොතැනකදවත් මේ ඇප් එක මොකක්ද කියලා බලා ගැනීමේ හැකියාවක් නැහැ. රයිට් ඒක නිසා අනිවාර්යෙන් මේක ස්කෑන් කරලා මම ස්කෑන් කරලා බැලුවා. අතන මේකේ Fit Pro කියන ඇප් එක තමයි මේකේ ඩවුන්ලෝඩ් කරන්න තියෙන්නේ. ඒකට මම මේ ඇප් එක Play Store එකේ ඔයගලන්ට පුළුවන් Fit Pro කියන ඇප් එක Play Store එකේ ටයිප් කරලා ඩවුන්ලෝඩ් කරගෙන මේ හැකියාවක් තියෙනවා. මම දැනටම ඩවුන්ලෝඩ් කරලා තියෙන නිසා ඕපන් දුන්නා. ඊට පස්සේ ඔයගලන්ට අනිත් වචල වගේමයි ඇප් එක ඕපන් කරලා ඇග්‍රී දීගෙන යන්න තමයි තියෙන්නේ ඉස්සරහට. ඊට පස්සේ ඇලෝ කරන්න ඕන ටික ඇලෝ කරගෙන වොච් එක කනෙක්ට් කරගන්න තමයි තියෙන්නේ. ඒත් ඇත්තටම ලොකු දෙයක් නැහැ වොච් එක කනෙක්ට් කරගන්න. බොහොම පොඩි දේවල් ටික තමයි වොච් එක කනෙක්ට් කරගන්න ඕන වෙන්නේ. ඒ වගේම කරගන්න තියෙන්නේ. හයිඩ් ලොකේෂන් ඔන් කරලා නැත්නම් මෙන්න මෙහෙම ලොකේෂන් ඔන් කරගන්නත් ඔප්ෂන් එකක් ඔයගලන්ට ඇප් එකේදීම තියෙනවා බලා ගන්න පුළුවන්. ඊළඟට ඔයගලන්ට ළඟම තියෙන වොච් ටික ස්කෑන් වෙනවා. ඒකෙදි උඩින්ම තියෙන්නේ ඔයගොල්ලන්ගේ අතේ තියෙන ස්මාර්ට් වොච් එක. මොකද ළඟින්ම තියෙන එක තමයි පිළිවෙලට උඩින්ම තියෙන්නේ. රයිට් මෙන්න මෙහෙම එකින් එක කම්ප්ලීට් වෙනවා ඔයගොල්ලන්ට බලා ගැනීම හැකියාවක් තියෙනවා. Bluetooth pace connection time setting ඒ දේවල් ටික දැන් ඔක්කොම කම්ප්ලීට් වුණා. රයිට් දැන් ඔයගොල්ලන්ට පෙන්නන්න මේකේ ටයිම් එක චේන්ජ් වුණා. ටයිම් එක චේන්ජ් කියන්නේ අනිවාර්යෙන් මේක වොච් එක කනෙක්ට් වුණා කියන එක. මොකද ඉස්සෙල්ලා මේ වොච් එකේ ටයිම් එක වෙනස්. දැන් වොච් එකේ ටයිම් එක හරි ගැස්තිලා තියෙනවා. ඒ කියන්නේ ඇප් එකට වොච් එක කනෙක්ට් වුණා නිසා. රයිට් මේකෙදිත් අනිත් වොච් වල වගේමයි ඇප් එකේ තියෙන දේවල් ටික ඒ කියන්නේ මැසේජ් පුෂ් ඒ වගේම අපිට මේකේ වොච් ෆේසස් වෙනස් කරගෙන හැකියාවක් තියෙනවා. තමන්ට කැමති වොච් ෆේසස් එක මේකෙදිත් ඔයගලන්ට වෙනස් කිරීමේ හැකියාවක් තියෙනවා. රයිට් ඇත්තටම ඇප් එක දෙතුන් පාරක් යූස් කරද්දී ඔයගලන්ට ඉබේම මේ දේවල් ටික අල්ලගැනීමේ හැකියාවක් තියෙනවා. ඇප් එකේදී අපිට වොච් එකෙන් ගන්න පුළුවන් ෆැසිලිටිස් මොනවද කියලා. හරි ඇප් එකේදී නම් අනිත් ඇප් වල වගේම තමයි තියෙන සෙටින් ටික ඒ වගේම ඒ තියෙන ඔප්ෂන් ටික ඒ විදිහටම බලා ගන්න පුළුවන්. මේකෙදිත් ඔයගලන්ට ගොඩක් වොච් ෆේසස් බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඔයගොල්ලෝ මම පෙන්නන්නම් වොච් ෆේසස් එක ඔයගොල්ලන්ගේ කනෙක්ෂන් ඔන් නම් සැරෙන් සැරට වෙනස් වෙනවා බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඒ කියන්නේ වොච් ෆේසස් ඔයගොල්ලන්ට කැමති විදිහට කැමති එකක් තෝරා ගන්න පුළුවන්. රයිට් ඒකත් ඔයගොල්ලන්ට කරගන්න පුළුවන්. ඇත්තටම ඇප් එක සම්බන්ධව නම් ගොඩක් දේවල් කියන්න දෙයක් නැහැ. මොකද ඇප් එකේ ගොඩක් කට්ටියට තියෙන ප්‍රශ්නේ තමයි කනෙක්ට් කරගන්නේ කොහොමද කියන ප්‍රශ්නේ. ඒ වගේම මොකද්ද ඇප් එකේ කියන ප්‍රශ්නේ. රයිට් එතනින් එහාට නම් ඇප් එක සම්බන්ධව කියලා දෙන්න දෙයක් නැහැ. ඕන කෙනෙක් දන්නවා ඇප් එක පොඩ්ඩක් ඉරෙමෙට කරාට පස්සේ ඒකේ තියෙන ඔප්ෂන් ටික අල්ල ගන්න පුළුවන් ටක් ගාලා. ඊළඟට මම ඔයගොල්ලන්ට මේක වයර්ලස් charger එක පොඩ්ඩක් කනෙක්ට් කරලා පෙන්නන්නම් කොහොමද මේකේ magnet view එක කියලා. ඇත්තටම හොඳ magnet view එක මේකෙදි බලා ගන්න පුළුවන්. ගොඩක් hard විදියට magnet එක වැඩ කරනවා ඔයගොල්ලන්ට පේනවා. වොච් එකට බරට සාපේක්ෂව magnet එක කොච්චර magnet view එකක් තියෙනවද කියලා ඔයගොල්ලන්ට මේකෙම බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. රයිට්. එහෙනම් මම මේකේ ස්ටෙප් දෙක දාලා පෙන්නන්නම් වොච් එකේ පෙනුම කොහොමද අපිට බලා ගන්න තියෙන්නේ කියලා. රයිට් ඇත්තටම මම වීඩියෝ දිග් ගැසෙන නිසා පොඩ්ඩක් වීඩියෝ එක ස්කිප් කරා. රයිට් ඔයගොල්ලන්ට වොච් එකේ පෙනුම මෙන්න මෙහෙම තමයි බලා ගන්න තියෙන්නේ. හරියට ඇත්තටම යුනික් පෙනුමක් අපිට වොච් එකේ ස්ටෙප් දෙක දැම්මට පස්සෙත් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. රයිට් මේක ගේමින් පහසුකම නැති වුණාට T900 Ultra කියන ස්මාර්ට් වොච් එකේ සේම් යන ෆීචර්ස් මේකෙදි බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම මේකේ බිල්ඩ් ක්වොලිටි එක ගත්තොත් ඇත්තටම හොඳ ප්‍රොටෙක්ට් එකක් මේකෙදි බලා ගන්න පුළුවන් අනිත් වොච් වලට සාපේක්ෂව. හරි ඒ වගේ මතක් කරන ගොඩක් දෙනෙක් අහපු ප්‍රශ්නයක් තමයි මේකෙදි කෝල් ගන්න පුළුවන්ද සිම් දාන්න පුළුවන්ද කියන ප්‍රශ්නේ. අතන මේකේ කෝල් ගන්න සිම් දාන්න එහෙම කරන්න බෑ. නමුත් අපිට එන කෝල් වලට මැසේජ් පුෂ් එකක් දෙන ඒ කියන්නේ ভাইබ්‍රේෂන් වීමක් තමයි වෙන්නේ. ඒ අරෙන්න මේකෙදි කෝල් ගන්න වගේම කෝල් ආන්සර් කරන්න එහෙම ෆැසිලිටි එකක් මේකෙදි අපිට බලා ගන්න නැහැ. මේකෙදි වගේම මම අරන් ආපු හැම රිවිව් එකකම තියෙන වොච් වල එහෙම පහසුකමක් අපිට බලා ගන්න බෑ. ඒකත් වීඩියෝ එක බලන ගමන් පොඩ්ඩක් ඔළුවේ පැත්තකින් තියාගන්න. රයිට් ඒ වගේම මතක් කරන්න ඕන
ගොඩක් දෙනෙක්ට තිබුණු ප්‍රශ්නයක් තමයි තමන්ගේ ෆොටෝ එක කොහොමද වොච් එකේ ෆේස් එක විදිහට දාගන්නේ කියලා. හරිද මම ඒකත් ඔයගොල්ලන්ට පෙන්නන්නම් කොහොමද තමන්ගේ ෆොටෝ එක වොච් එකේ ෆේස් එක විදිහට දාගන්නේ කියලා. ඔයගොල්ලන්ට මතකද Ultra S එකේ T900 Ultra S එකේ ස්මාර්ට් වොච් එක ඔයගොල්ලන්ට එහෙම ෆැසිලිටි එකක් තිබුණේ. ඒ කියන්නේ ඒකේ වොච් ෆේස් එක වෙනස් කරන ඔප්ෂන් එකක්වත් තිබ්බේ නැහැ. මම දන්නේ නැහැ පස්සේ ඇප් එකේ අප්ඩේට් එකක් ආවට පස්සේ ඔප්ෂන් එකක් එයිද කියන්න. නමුත් මේකෙදි නම් රයිට් Ultra S එකේදී නම් මම වීඩියෝ කරන දවස්වල වෙද්දි එහෙම ඔප්ෂන් එකක් තිබ්බේ නැහැ. රයිට් නමුත් මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මේකෙදි ඔයගොල්ලන්ට පුළුවන් තමන්ගේ ෆොටෝ එකක් වගේ වොච් ෆේස් එක විදියට දාගන්න. රයිට් මම පෙන්නන්නම් කොහොමද ඒක කරගන්නේ කියලා. රයිට් මම ඉස්සෙල්ලාම වොච් ෆේස් වලට යනවා. ඒකෙන් ඩයල් සෙටින් ගියට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මේ වොච් ෆේස් ටික බලා ගන්න පුළුවන්. රයිට් ඩයල් සෙටින් ගියට පස්සේ ඔයගොල්ලෝ කැමති වොච් ෆේස් එකක් සෙට් කරගන්න. රයිට් මම මෙතෙන්දී කැමති වොච් ෆේස් එක සෙට් කරගන්නවා. රයිට් ඊට පස්සේ ඔයගොල්ලෝ change the dial කියලා ගියට පස්සේ ඔයගොල්ලෝගේ ෆයිල් වලට තමයි ඔයගොල්ලෝ අරන් ඉන්නේ. ඒ කියන්නේ ඔයගොල්ලන්ට කැමති ෆොටෝ එක මෙතෙන්දී සිලෙක්ට් කරලා දාගෙන මේ හැකියාවක් තියෙනවා. රයිට් මම ඔයගොල්ලෝ normally මෙතෙන්දී දාගෙන පෙන්නන්නම්. වොච් ෆේස් එකක්. රයිට් මේකදී got it දුන්නාට පස්සේ ඔයගොල්ලන්ට ඇත්තටම මේකේ බැටරි ලෝ නිසා ඔයගොල්ලන්ට මෙතෙන්දී පෙන්නනවා වොච් ෆේස් එක මෙතෙන්දී අප්ලෝඩ් වෙන්නේ නැහැ. මම ඔයගොල්ලෝ ආපහු පෙන්නන්නම්. low battery unable to apply කියලා පෙන්නනවා ඔයගොල්ලන්ට. upgrade the dial කියලා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ මේකේ වොච් එකේ බැටරි low battery නිසා තමයි ඔයගොල්ලන්ට මේක අප්ලෝඩ් කරගන්න බැරි. රයිට් නැත්නම් ඔයගොල්ලන්ට කැමති වොච් ෆේස් එක මෙතනදී සිලෙක්ට් කරලා මම දැන් කරපු විදිහට අප්ලෝඩ් කරගෙන මේ හැකියාවක් තියෙනවා. ඔයගොල්ලෝගේ ෆොටෝ එකක් උනත් දාගෙන මේ හැකියාවක් තියෙනවා. මම ඒ කියලා දුන්න විදිහේ. රයිට් අතරම වොච් එක සම්බන්ධව කියන්න ඕන හැමදේම කියවුවා කියලා මම හිතනවා. රයිට් මම හිතනවා වීඩියෝ ගොඩක් දේවල් ඔයගොල්ලෝ ඉගෙන ගන්න ඇති කියලා. කියන්නේ Z55 Ultra කියන ස්මාර්ට් වොච් එකම වගේද කියලා. ගොඩක් දේවල් ඉගෙන ගන්න ඇති කියලා මම හිතනවා. රයිට් වීඩියෝ ඉවර කරන තමයි හදන්නේ. වීඩියෝ අවසානයේදී මතක් කරනවා වීඩියෝ හොඳයි ලයික් කරන්න, කමෙන්ට් කරන්න, හැමෝටම බලන්න ෂෙයා කරන්න. ඒ වගේම වීඩියෝ කරන අඩුපාඩු තියෙනවා පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. රයිට් ඒ වගේම මේ වොච් එක නෙදී ගන්න ඕන නම් පල්ලෙහා එකට දාලා ඩීටේල් ටික දාලා තියන ඔයගොල්ලන්ට පුළුවන්. ඒ WhatsApp නම්බර් එකට මෙසේජ් එකක් දාන්න. ඒකට දාලා ඩීටේල්ස් ටික ගන්න පුළුවන්. ඒ WhatsApp නම්බර් එකට මෙසේජ් එකක් දැම්මට පස්සේ රයිට් හරි එහෙනම් මේ වගේ තවත් අලුත් රිවිව් එකකින් හමු වෙමු. තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. එහෙනම් හැමෝටම සුබ දවසක්.